වෙල්කම් කියලා පිළිගන්නවා අනු ක්‍රපික් YouTube channel එකට. ඉතින් අද මම කතා කරන්න යන්නේ පොපොට් වොප් ටූල් එක ගැන. ඉතින් දිගටම රැඳී සිටින මේ වීඩියෝ එකත් එක්ක මම අනු වික්‍රමසිංහ. පොපොප් වොප් ටූල් එක. ඉතින් මේ ටූල් එකෙන් කරන්නේ යම්කිසි වස්තුවක ඒ චලනය වන ඉරියව් වෙනස් කරන එක. ඉතින් මම මේ ගර්ල්ව යොදාගෙන ඔයාලට කියලා දෙන්නම් මේ පොපොප් වොප් ටූල් එක යොදාගෙන ෆොටෝෂොප් වලින් මේ ගර්ල්ගේ ඉරියව් වෙනස් කරන්නේ කොහොමද කියලා. මුලින්ම මම මේ ගර්ල්ව මේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එකෙන් වෙන් කරගන්නවා. දැනට මේ ගර්ල් ඉන්නේ වයිට් බෑග්ග්‍රවුන්ඩ් එක. ඉතින් මම මේ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් ගර්ල්ව අයින් කරලා වෙනම ලේ එකකට ගන්නවා. ඒකට මම කරන්නේ සිලෙක්ට් ගිහින් සබ්ජෙක්ට් දෙනවා. ඊට පස්සේ මේ විදිහට මේ ගර්ල්ගේ වටේට සිලෙක්ෂන් එකක් එනවා. ඊට පස්සේ සිලෙක්ෂන් එකට වැටුණු ලේ එක ලේ පැනල් එකේ පහළම තියෙනවා කොපි ලේ කියලා. එන්න එතෙන්ට ඇදලා දානවා. හරි. ඊට පස්සේ මම ඒත් එක්කම ඒ අපි ගත්ත කොපි ලේ එකට මාක්ස් එකක් දා ගන්නවා. මෙන්න මේ විදිහට බ්ලැක් මාක්ස් එකක් දා ගන්නවා ඒ ලේ එකට. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ ලේ එකේ අපි ගත්ත කොපි ලේ මාක්ස් එකේ ඒ බ්ලැක් මාක්ස් එකේ උඩ කන්ට්‍රෝල් එක ප්‍රෙස් කරගෙන ක්ලික් කරනවා. එතකොට නැවතත් අපිට අර කලින් තිබුණු සිලෙක්ෂන් එක වැටෙනවා ගර්ල්ගේ වටේට. මොකද අපි මාක්ස් එක දානකොට අපි සබ්ජෙක්ට් වලින් දාගත්ත සිලෙක්ෂන් එක නැති වෙලා යනවා. ඉතින් අර කන්ට්‍රෝල් එක ප්‍රෙස් කරගෙන ලේ එක උඩ ක්ලික් කරාම නැවතත් අපිට සිලෙක්ෂන් එක දාගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ වෙන ලේ එක සිලෙක්ට් කරලා select modify ගිහින් expand කියන ඔප්ෂන් එක දෙනවා. ඒක මම expand එක 60ක් වගේ දීලා ඕකේ කරනවා. ඊට පස්සේ expand එක 60ක් වගේ දීලා ඕකේ කරනවා. ඊට පස්සේ මම කරන්නේ edit fill කමාන්ඩ් එක දෙනවා. edit fill මෙතන කිසි දෙයක් වෙනස් කරන්නට අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතන මේ contrast කියන තැනට content aware කියලා දෙන්න. ඊට පස්සේ opacity 100 mode එක normal දීලා okay කරන්න. මේක okay කරාට කිසි දෙයක් වුණා වගේ පෙන්වන්නේ නැහැ. ඒකට මොකද හේතුව දෙවෙනි ලේ එකේ ගර්ල් ඉන්න නිසා දෙවෙනි ලේ එක ඕෆ් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් පළවෙනි ලේ එකේ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් ගර්ල් රිමූව් වෙලා තියෙනවා. ඉතින් දැන් මම මේ ගර්ල්ගේ ලේ එක ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් කරගන්නවා. මේ ලේ එක උඩ රයිට් ක්ලික් කරලා convert to smart object කියන ඔප්ෂන් එක දෙනවා. ඊට පස්සේ මම මේ ගර්ල්ගේ කොපියක් ගන්නවා. ඒ ලේ එක ලේ පැනල් එකේ පහළම තියෙන කොපි ලේ කියන එකට ඇදලා දානවා. නැත්නම් ඔයාලට කීබෝඩ් එකේ control J press කරලා කොපියක් ගන්න පුළුවන්. ඊට පස්සේ මම ගර්ල්ස් ලගේ ඉමේජ් දෙකක් තියාගන්නවා before after වලට පෙන්වන්න ඕන නිසා. මම කරන්නේ මුලින්ම මේ ගර්ල් සිලෙක්ට් කරලා edit වල pop-up wop කියන කමාන්ඩ් එක දෙනවා. දැන් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට කතර කොටු වගේ ගිහින් සිලෙක්ෂන් එකක් වැටිලා තියෙනවා. ඉතින් මේ පින් එකක් වගේ වැටිලා තියෙනකින් තනින් තන පින් තියලා ඔයාට පින් දාගන්න පුළුවන්. මේ විදිහට ගර්ල්ගේ අතට කකුලට ඒ විදිහට අපිට ඉරියව් වෙනස් කරන්න ඕනි තැන් වලට පින් එක දාගන්න පුළුවන්. ඉතින් මේ පින් එකෙන් මේ විදිහට උස්සලා කකුල උස්සන්න පුළුවන්. මේ විදිහට දනිස උඩට අද්දන්න පුළුවන්. මේ විදිහට ඉරියව් වෙනස් කරන්න පුළුවන් මේ පින් එක මගින්. මේ විදිහට ඉරියව් වෙනස් කරන්න පුළුවන් මේ පින් එක යොදාගෙන. මේ විදිහට මම ගර්ල්ගේ ඉරියව්ව පොඩ්ඩක් වෙනස් කරගන්නවා. මේක වැඩි ඔයා ඉරියව් වෙනස් කරන්න යන්න එපා. එහෙම වුණොත් අපි ගන්න ඉමේජ් එකට හානියක් වෙන්න පුළුවන්. මම මේ පින් එකක් සිලෙක්ට් කරලා ඕල්ට් එක ප්‍රෙස් කරාම අපි එතන පින් එක තියලා තියෙන තැන ඒ කොටස රොටේට් කරන්න පුළුවන්. ඕල්ට් එක ප්‍රෙස් කරාම රවුමක් වගේ පෙන්නනවා. එන්න ඒ ටූල් එකෙන් ඔයාට මේ පින් එක තියෙන කොටස රොටේට් කරන්න පුළුවන්. ඒ වගේම මේ පින් එකක් උඩ ක්ලික් කරාම
නිකම්ම ක්ලික් කරාම ඒ පින් එක ඩිලීට් කරගන්නත් පුළුවන්. මේ විදිහට ඔයාට පුළුවන් ඔයාට ඕනි විදිහකට ඒ ගර්ල්ගේ ඉරියව් වෙනස් කරලා පින් වලින් එහාට මෙහාට කරලා රොටේට් කරලා අවශ්‍ය නැති පින් ඩිලීට් කරලා ඔයාගේ ඉමේජ් එකේ ඉරියව් වෙනස් කරගන්න.